ඔන්ට්‍රපටර්ස් සාදරයෙන් පිළිගන්නවා eTips YouTube channel එකට. ඉතින් අපි අද කතා කරන්න යන්නේ 5 එකේ වාට ලේසියෙන් ඉගෙනගෙන ලේසියෙන්ම කරන්න පුළුවන් තවත් easy job එකක් ගැන. ඉතින් ඇත්තට මේක easy job එකක් කිව්වට ඔයාලට මේකෙන් ගොඩක් හොඳට earn කරන්න පුළුවන්. ඒ වගේම 5 එකේ තරඟය ගොඩක් අඩු කැටගරි එකක් ගැන තමයි අපි කතා කරන්න යන්නේ. ඉතින් අපි ඊටත් කලින් ඔයා තාම අපේ channel එකට අලුත් නැත්නම් channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න bell icon එකත් ඔබාගෙන යන්න. ඒ වගේම 5 වලට උදව්වක් දෙන්න නැත්නම් help එකක් දෙන්න අපි WhatsApp group එකක් හදලා තියෙනවා. ඔයාලට පුළුවන් අපේ WhatsApp group එකත් එක්ක add වෙන්න. මම link එක පහලින් දාන්න. ඒ වගේම Telegram group එකකුත් තියෙනවා. ඒකටත් add වෙන්න. හරි. ඉතින් අපි යන් වීඩියෝ එකට ගිහින් බලමු ආ කොහොමද මේ easy job එක කරන්නේ, කොහෙන්ද අපිට මේකට උදව් ගන්න පුළුවන් තැන් තියෙන්නේ කියලා. ෆයිවර් සයිට් එකට ඇවිල්ලා මම සර්ච් කරන්නම් මෙන්න මේ විදිහට presentation නැත්නම් PowerPoint presentation කියලා. අපිට බලා ගන්න පුළුවන් PowerPoint presentation කියලා සර්ච් කරාට පස්සේ PowerPoint presentation කියන කැටගරි එකේ ඉතින් 7000 ගානක කියන්නේ මේ විදිහට අපි සර්ච් කරොත් 7000 ගානක වගේ රිසල්ට් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට මේකේ පහළට බලාගෙන යද්දී අපිට බලා ගන්න පුළුවන් top rated sellers ලා ඉන්නවා, ඒ වගේම pro sellers ලා ඉන්නවා. ඉතින් මේ හැම එකක්ම ගොඩක් ලොකු ගණන් වලට තමයි මේ 5 එක ඇතුලේ sell වෙන්නේ. මේ ඩොලර් 100යි 70යි 400 ගණන් වලට තියෙනවා. ඉතින් 55යි 20යි දැන් අපිට මෙතන දැකපු අඩුම එක 20යි. ඉතින් මම මේ දැකපු අඩුම එක උඩ ඔයාලට ක්ලික් කරලා පෙන්නන්න. ඔයාලට පේන ඉතින් මෙතන orders 10ක් මෙයාගේ queue එකේ තියෙනවා. ඉතින් මෙයා මොකද කරන්නේ ඩොලර් 20ට basic package එක slide 5ක් වගේ තමයි මෙයා හදන්නේ. ඉතින් එකට ස්ලයිඩ් 5කට ඩොලර් 20ක් තමයි මෙතන ගන්න. ඉතින් එතන එහාට ගියාම ඩොලර් 80යි ස්ලයිඩ් 20ට. ඒ වගේම 160ක් ගන්නවා ස්ලයිඩ් 40ක ප්‍රසන්ටේෂන් එකක් ඩිසයින් කරන්න. අපි බැලුවා ඔය වගේ එක ගිග් එකක් ඉතින් ඕඩර්ස් 10ක් queue එකේ තියෙනවා. ඒ වගේම මේ ඩොලර් 50ක අපි බලමු. ඩොලර් 50ක බලපුවම එයාගෙත් ඕඩර් එකක් queue එකේ තියෙනවා. ඉතින් මේ ගොඩක් sellers කරන්නේ ඇත්තටම කියන්නේ මුළු සම්පූර්ණ ප්‍රසන්ටේෂන් එකම ඩිසයින් කරනවට වඩා ඒ කියන්නේ ප්‍රසන්ටේෂන් එකම කරන කියන මම කියන්නේ ටෙක්ස්ට් එක කියන්නේ මේවා දාලා කන්ටෙන්ට් දාලා මේ දේවලුත් එක කරනවට වඩා මේකේ ස්ලයිඩ් එක ඩිසයිනින් කරලා දෙන එක තමයි ගොඩක් අය කරන්නේ. ඉතින් ඔයාලට මේ දෙකම තෝරාගෙන කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ ස්ලයිඩ් ඩිසයිනින් පාර්ට් එක විතරක් කරලා මෙතන earn කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කන්ටෙන්ට් එකත් එකයි ඔක්කොම තොරතුරු හොයලා එයාගේ ප්‍රසන්ටේෂන් එක හදලා දෙනවා නම් එහෙම කරන්නත් පුළුවන්. ඉතින් ඊට වැඩිය ටිකක් වැඩි ගානකට එතකොට ඔයාලට සෙල් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි, කොහොමද ඔයා මේකට ආරම්භයක් ගන්නෙ? ඉතින් ඔයා මේකට ආරම්භයක් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මම සයිට් එකක් ඔයාලට පෙන්නලා දෙන්න. මෙන්න මේ ස්ලයිඩ් කානිවල් කියන සයිට් එක. මෙන්න මේ සයිට් එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ සයිට් එකේ තියෙනවා ඒ කියන්නේ ගොඩක් PowerPoint presentation slide අපිට free download කරගන්න පුළුවන් ඒවා. මම මේ තියෙන එකක් ගන්න. මෙතන food and cooking කියලා තියෙන මෙන්න මේ එක ඕපන් කරලා බලන්න. මෙතන මේක ඕපන් කරාම අපිට මෙයාගේ presentation කියන්නේ මේ food ගැන මේ concept එකට ඩිසයින් කරපු PowerPoint presentation ගොඩක් අපිට මෙතන බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් Google slide themes එතකොට PowerPoint templates මේ දෙකම අපිට මෙතනින් download කරගන්න පුළුවන්. මම නිකන් මේක ඕපන් කරන්න. මේක ඕපන් කරලා අපිට පුළුවන් මෙතනින් download කරගන්න. ඒ වගේම preview එකක් බලා ගන්නත් පුළුවන්. ඔයාලට බලන්න පුළුවන් මෙතන presentation slide 39ක් තියෙනවා. ඉතින් මේක සම්පූර්ණයෙන් අපිට free download කරගැනීමේ හැකියාව තියෙනවා. මේක මම කලින් download කරා. මම මේක ඕපන් කරන්න. ඉතින් මේක download කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට මේ template එක මේගොල්ලෝ දීලා තියෙනවා. අපිට මෙන්න මේ විදිහට මේක බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක download කරගත්තට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් මෙතන ටෙක්ස්ට් එක වෙනස් කරලා මෙන්න මේ ටික එඩිට් කරගන්න. හරි. එතකොට මේකේ තියෙන වැදගත්ම පාර්ට් එක මොකක්ද? අපි මෙහෙම ටෙම්ප්ලේට් ගන්න පුළුවන්. හැබැයි මේ ටෙම්ප්ලේට් මේ විදිහට ගත්තට අපිට තව කෙනෙක්ට මේක සෙල් කරන්න පුළුවන්ද කියන කාරණාව. ඉතින් ඒකට මම ඔයාලට මෙතන පෙන්නනම් මෙයාලගේ ලයිසන් එක. ඉතින් මේකත් අනිවාර්යයෙන්ම අපිට වැදගත් වෙනවා. ඔයාලා මේ සයිට් එක පාවිච්චි කරලා මෙන්න මේ දේවල් කරන්න යනවා නම්, ඒ කියන්නේ මේ සයිට් එකකින් හෙල්ප් එකක් ගන්න යනවා නම් හරි, මෙයාලගේ ලයිසන් එකට ආපුවාම
අපිට බලා ගන්න පුළුවන් මෙයාලා මොනවටද ඉඩ දෙන්නේ මොනවටද ඉඩ දෙන්නේ නැත්තේ මේ ටෙම්ප්ලේට් යූස් කරන්න කියලා. ඉතින් අපිට ෆ්‍රී ටු යූස් මේක ෂෙයා කරන්න මේක අපේ ඒ කියන්නේ අපිට මේක ටෙම්ප්ලේට් එක යූස් කරලා අපිට පර්සනල් වැඩවලට ඉතින් කියන්නේ පර්සනල් සහ කමර්ෂල් වැඩවලට මේක යූස් කරන්න පුළුවන්. හැබැයි මෙයාලගේ ඇට්‍රිබියුෂන් එකක් කියන්නේ මේගොල්ලෝගේ මෙතනින් අපි ගත්ත කියලා ඇට්‍රිබියුට් කරන්න අවශ්‍යයි. හරි. ඉතින් ඒ වගේ මේගොල්ලෝ කරන්න දෙන්නේ නැත්තේ මොනවද කියලාත් අපිට බලා ගන්න පුළුවන්. මෙතන මේගොල්ලෝ දාලා තිනවා මේ ටෙම්ප්ලේට් එක රීසෙල් කරන්න. සහ ඒ කියන්නේ මේ ටෙම්ප්ලේට් එක රීසෙල් කරන්න ඒ වගේ මේක නිකන් දෙන්නවත් මේගොල්ලෝ අවසර දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලට මේක ඩිස්ට්‍රිබියුට් කරන්න බෑ. ඉතින් එතකොට අපිට ඇත්තට මේ ටෙම්ප්ලේට් එකෙන් මොකද්ද කරන්න පුළුවන් වෙන්නේ? ඇත්තටම අපිට මේ ටෙම්ප්ලේට් එකෙන් කරන්න පුළුවන් දේ තමයි අපිට ඇත්තට මේ ටෙම්ප්ලේට් එක මේ විදිහටම බයර් කෙනෙක්ට ඔයාට සෙල් කරන්න බෑ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් අපි මේ ටෙම්ප්ලේට් එක ගන්නේ අපිට උදව්වක් කරගන්න. කියන්නේ අපිට ඇත්තටම සමහරලාට අයිඩියාවක් නැති වෙන්න පුළුවන් කොහොමද මේ විදිහේ ටෙම්ප්ලේට් එකක් හදාගන්නේ නැත්නම් මේ විදිහේ ප්‍රසන්ටේෂන් එකක් හදාගන්නේ කියලා. ඉතින් අපිට මෙන්න මේ ටෙම්ප්ලේට් එකක් මේ වගේ යන ටෙම්ප්ලේට් එකක් ඩවුන්ලෝඩ් කරගත්තම හොඳ අදහසක් ගන්න පුළුවන් කොහොමද ප්‍රසන්ටේෂන් ස්ලයිඩ් එකක් ඩිසයින් කරලා දෙන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ෆොටෝස් ඒ කියන්නේ මේක තියෙන ෆොටෝස් ඒ වගේ මෙන්න මේ විදිහේ මේකේ කලර්ස් මේ අයිකන් මේ හැමදේම අපිට පුළුවන් වෙන කියන්නේ ෆ්‍රී කොපිරයිට් ෆ්‍රී තියෙන සයිට් වලින් ගන්න. උදාහරණයක් විදිහට මම ඔයාලට පෙන්නන්න කොපිරයිට් ෆ්‍රී තියෙන සයිට් එකක් මෙන්න මේ Pixabay කියන සයිට් එක අපිට යූස් කරන්න පුළුවන්. මෙන්න මේ සයිට් එකේ ගත්තම අපිට මම මෙතන vegetable කියලා ටයිප් කරන්න. මෙතන vegetable කියලා ටයිප් කරාම මේ images ඔක්කොම අපිට copyright free. ඒ කියන්නේ අපිට මේ දේවල් presentation එකට දාලා බයර්ට sell කරන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. ඉතින් අපි කිසිම issue එකක් නැහැ. ඉතින් මේ දේවල් copyright free අපිට use කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ තියෙන මේ template එකක් download කරගත්තම අපිට පුළුවන් මෙන්න මේ images change කරගන්න. ඒ වගේම මේ icon colors, ඒ වගේම මෙන්න මේ icon පව අපිට මේ Pixabay වලින් download කරගන්න පුළුවන්. ඔයාලට මම පෙන්නන්නම් මේකේ කියන්නේ වෙක්ටර් ආර්ට් පවා තියෙනවා අපිට කොපිරයිට් ෆ්‍රී යූස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අයිකන් කියලා මම ටයිප් කරලා මම මෙතන සර්ච් කරන්නම් ඉලස්ට්‍රේෂන් වලින් මේ අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙක්ටර් ආර්ට් මේවා අපිට ඉලස්ට්‍රේටර් වලට දාලා එහෙම නැත්නම් අපිට එඩිට් කරගන්න පුළුවන්. මේවා තනිකරම වෙක්ටර් ආර්ට්ස් තියෙන. ඉතින් මේවා අපිට එඩිට් කරගන්න පුළුවන්. icons තියෙනවා. ඉතින් මේ දේවල් පවා අපිට මේ Pixabay වලින් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් එතකොට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ ස්ලයිඩ් එකක් ස්ලයිඩ් කානිවල් වලින් අරගෙන මේක අපිට copyright free වෙබ්සයිට් එකක් ඒ කියන්නේ Pixabay වගේ සයිට් එකක් යූස් කරලා change කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකේ තියෙන images මේ දේවල් change කරගෙන අපිට අපේ විදිහට වෙන ඩිසයින් එකක් කරගැනීමේ හැකියාව තියෙනවා ලේසියෙන්ම. ඉතින් ඔයාලට මේක තව ටිකක් හොඳට ප්‍රැක්ටිස් කරාම ප්‍රොෆෙෂනල් විදිහට මේක කරගත්තම හොඳ ලොකු ගානකට මේ ඔයා ඩිසයින් කරන ස්ලයිඩ් එකක් සෙල් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේක ඔයාලට උදව්වක් වෙයි කියලා. මෙන්න මේ දේ පටන්ගෙන කරගෙන යන්න. ඉතින් ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන් මේ ස්ලයිඩ් කානිවල් වලකින් ඩවුන්ලෝඩ් කරගෙන කොහොමද ටෙම්ප්ලේට් එකක් කරගන්න ඕනේ මොනවාද මේකේ තියෙන අපි දාන්න ඕනේ දේවල් මේ හැමදේම ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. මොකද PowerPoint presentation එකකට අවශ්‍ය හැමදේම මේගොල්ලෝ මේකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට infographic කොහොමද මේකට ඇඩ් කරන්නේ මෙන්න මේ diagrams මෙන්න මේ දේවල් කොහොමද මේකට දාන්න ඕනේ මේගොල්ලෝ මොනවාද දාලා තියෙන්නේ අද දාන්න ඕනේ මෙන්න මේ දේවල් කොහොමද ඔයාලා මේකට ඇඩ් කරන්න පවා මෙන්න මේ ටෙම්ප්ලේට් එකක් අපිට ඩවුන්ලෝඩ් කරගත්තම මේකෙදින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඔය විදිහට තමයි අපිට මෙන්න මේ presentation PowerPoint presentation කියන එක ලේසියෙන් පටන් ගන්න පුළුවන් වෙන නිසා උදව්වක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ගැන තව ටිකක් හොයලා බලන්න මේ PowerPoint presentation designing පැත්තට යන්න ඉන්නවනම් ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට උදව්වක් වෙයි කියලා. Fiverr අලුතෙන් පටන් ගන්න එහෙම නැත්නම් අලුත් සර්විස් එකක් ඔයාලට පටන් ගන්න. එහෙනම් අපි තවත් මෙන්න මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. අපිව තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. bell icon එකත් ඔබාගෙන යන්න අමතක කරන්න එපා.